කරන්ට් එක ගියානේ මුදලාලි. උඹ මොකෝ පුම්බගෙන? කොපි වැඩ කරනවා නෙමෙයි වැඩ කනවා මගේ. බී ටික ගහ හිටන්. මේ මුදලාලි වැඩ කරන්නේ නැති දේවල් මොනවද තියෙන්නේ? වැඩ කරන්නේ නැති මේ බාසයි ගෝලයා ඉන්නවා වඩුමඩුවේ. නෑ නෑ එහෙම නෙමෙයි. මේ පිටබලු කෑලි රීප්ප කෑලි ඒ වගේ මොකුත් නැද්ද? නෑ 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 නේ ඔය නෑ නේ ඔය නෑ නේ ඔය නෑ. මේ නැත්නම් මොකද මුදලාලි මේ තියෙන්නේ? මේ කිසි වැඩකට ගන්න මේ කිසි තේරුමක් නෑ ගුල්ලෝ ගාලා මේ ටික දෙන්න මට. දැන් උඹ මොනවටද මේවා ගෙනියන්නේ? වැඩකට. දැන් උඹ ඒ ගන්න වැඩේම මේවා මටත් ගන්න පුළුවන්. එතකොට මේවා වැඩකට ඇති දේවල්. කියන්න. හරි හරි. තුම එන්නේ මුදලාලි. එහෙම කරන්න එපා. මේ ටික මට දෙන්න කිසි වැඩක් ගන්න බෑනේ මුදලාලි. දැන් මිනිහෝ උඹ මොනවටද මේවා ගෙනියන්නේ? වැඩකට. වැඩකටනේ. එතකොට ඒ වැඩේම මටත් ගන්න පුළුවන් නේ. එතකොට මේවා වැඩකට ඇති දේවල්. ඒ වගේ කිසි වැඩක් ගන්න බෑ මුදලාලි. මේ ගුල්ලෝ ගහලා සවුත් වෙලා මේ කුණු ගොඩ වගේ ඊයේ මේ පේන්නේ නැද්ද? මේ ටිකෙන් වැඩක් ගන්න බෑනේ මුදලාලි. මේ මල ජරාව එතකොට මොකටද ගෙනියන්නේ කියහන්කෝ? මට වැඩකට. එතකොට මේවා වැඩකට ඇති දේවල්. දැන් පල. ඕ මහා පුදුම කුම්මැයි එන්නේ මුදලාලි. කොහොම දිනු කරනවද මන්ද මෙව්වා? මේ මුදලාලි වැඩකට නැති ලී කුඩු ටිකක් වත් නැද්ද? වැඩකට නැති ලී කුඩු තියෙන ඒවා උදේ හවාර බාසා නානවා බාසා වෙල්ලා නානවා. ෂික් මහා. ඌ නානවා ඌ නානා ඉන්නේ පලයන්. කියවන්න එන්නේ. පලයන් කි අහනවා පිටපලුවේ. යකෝ ඒක මූ අරන් ගියානේ. අපරාධ පිටපලු. ගල් බාගෙන් ගහන්න.